අයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝමම සිනමා සංචාරයෙන් අරගෙන තවත් සුපිරිම ගණයේ සිනමා අත්දැකීමකට. ඔන්න ඉතින් අදත් අපි අරගෙන ආව අපේ සිනමා සංචාරයේ channel එකට එකතු වෙලානේ ඔයාලා හැමෝටම සුපිරි ෆිල්ම් එකක්. ඉතින් ෆිල්ම් එක ගැන මම පොඩි විස්තරයක් කළොත් මේ ෆිල්ම් එකේ ප්‍රධාන චරිතය තමයි මේ රමණා. ඉතින් මේ රමණා කියන්නේ පොඩි කාලේ ඉඳන්ම අම්මගේ තාත්තගේ ආදරේ අහිමුණු කෙනෙක්. එහෙම ඉතින් වෙලා තියෙන්නේ යාගේ තාත්තා එයා පොඩි කාලේ වෙච්ච සිද්ධියක් හේතුවෙන් යාගේ තාත්තට අවුරුදු 12ක් සිරගත වෙන සිද්ධ වෙච්ච නිසා. ඒ වගේම රමණගේ අම්මා පොඩි කාලෙදි මේව අතහැරලා ගිහිල්ලා තියෙනවා. අම්මා රමණව දාලා යන්න ගියත් රමණ අම්මට ඒ කාලේ ඉඳන්ම පණ වගේ ආදරෙයි. මෙහෙම ඉතින් අවුරුදු ගාණක් ගෙවිලා ගියාට පස්සේ අපේ කතාවේ ප්‍රධාන චරිතය රමණට එයාගේ සීයා කියන කෙනාගෙන් ලිපියක් ලැබෙනවා. ඉතින් එයාගේ සීයයි අම්මයි එකට තමයි ජීවත් වෙන්නේ. එයාගේ සීයල ඉතින් මෙහෙම ලියුමක් කියවලා රමණට කියලා තියෙන්නේ එයාලා වෙවිල්ලා හම්බ වෙන්න කියලා. ඉතින් මේ විදිහට මෙයා සීයව වගේම අම්මවත් හම්බෙන්න හිතාගෙන ගොඩක් සතුටින් ඒගොල්ලන්ගේ ගෙදරට යනවා. ඇත්තටම මේ සීයව හම්බෙන්න ගියාට පස්සේ මෙතනින් එහාට මේ කතාවේ මොකක්ද සිද්ධ වෙන්නේ? ඉතින් ඔයාලට ඒක බලන්නම් මේ කතාවේ අන්තිම තප්පරය දෙක රැඳිලා ඉන්න වෙනවා. ඉතින් අන්තිම වෙනකන් කුතුහලයෙන් පිරලා තියෙන මොකක්ද වෙන්නේ කියලා හිතා ගන්නවත් බැරි මේ ෆිල්ම් එකේ නම ගුන්ටුර් කාරම්. ඉතින් වැඩි කතා නැතුව අපේ channel එකට subscribe කරගෙනම ගිහිල්ලා බලමු මේ ලස්සන ෆිල්ම් එක ගෙදලා තියෙන්නේ කොයි විදිහටද කියලා. ෆිල්ම් එක පටන් ගද්දිම අපිට පෙන්නනවා ගානට කාරම් කියන ගමක ජීවත් වෙන ලස්සන පවුලක්. ඉතින් මේ පවුල ගම මිනිස්සුන් හඳුන්වන්නේ සත්‍යගේ පවුල කියලා. මේ පවුලේ තාත්තගේ නම තමයි සත්‍යා. ඒ වගේම අම්මා වසුන්දරා. මේ දෙන්නට ලස්සන පොඩි පුතෙක් ඉන්නවා. ඒ පොඩි පුතාගේ නම තමයි රමණා. මෙයාලා හරිම සතුටින් තමයි මේ ගමේ ජීවත් වෙන්නේ. සත්‍යගේ නංගි වගේම මස්සිනත් මේ ගෙදරම තමයි ජීවත් වෙන්නේ. මෙයාලට ඉතින් මිරිස් කර්මාන්ත ශාලාවක් තියෙනවා. ඔන්න ඉතින් දවසක් බීපු මිනිස්සු කට්ටියක් ඇවිල්ලා මේ මිරිස් කම්හල පුපුරලා දාලා ගිනි තියලා තියෙනවා. ඉතින් මේ සද්ද ඇහිච්ච සත්‍ය වගේම කට්ටිය මොකද්ද මේ සද්ද කියලා බලන්න ඉක්මනට මෙතෙන්ට දුවගෙන එනවා. ඉතින් මෙහෙම මෙයාලගේ මේ කම්හලට ගිනි තියලා තියෙන්නේ මාක් සහ ලෙනී කියන දෙන්නා. ඒ වෙලාවෙ ඉතින් එතනට සත්‍යත් ගියාට පස්සේ මේ මාකසුයි ලෙනී එකතු වෙලා මෙයාට හොඳටම පහර දෙන්න පටන් ගන්නවා. කොහමරි මේ රණ්ඩුව සිද්ධ වෙන අතරතුරේ සත්‍යගේ මස්සිනාතින් මේ ලෙනින් කියන කොල්ලගේ බෙල්ල කැපිලා එයා එතන මැරෙනවා. ඉතින් මේ වෙලාවෙ මේ ගැටුම සිද්ධ වෙන තැනට රමණයි එයාගේ අම්මයි නැන්දයි දුවගෙන එනවා. ඉතින් එයාලා දැක්කා එයාලගේ මස්සිනාතින් මේ ලෙනින්ගේ බෙල්ල කැපෙනවා. මේ වෙලාවෙ ඉතින් ලෙනින්ගේ මල්ලි මාකස්ට මේකට හොඳටම තරහ යනවා වගේම එයාට ගොඩක් දුක හිතෙනවා. මේ වෙලාවේ මෙයා මේ සත්‍යගේ පවුලේ හැමෝටම කියනවා මම මේකේ පලිය කවදම හරි ගන්නවා කියලා. කොහොමද ඉතින් මේ අතරතුරේ මේ ගිනි ගන්න ගබඩාවෙන් ගින්දර කෑල්ලක් ඇවිල්ලා මේ පුංචි රමණගේ ඇහි වදිනවා. ඊට පස්සේ අපිට ඉතින් පෙන්වන්නේ මේ සිද්ධ වෙච්ච ගැටුමේ වරදකරු විදිහට මේ සත්‍යව පොලිසිය අත්අඩංගුවට ගන්නවා. උසාවියෙන් ඉතින් මේ සත්‍යයට වසර 12ක සිරදඬුවමක් නියම කරනවා. ඉතින් මේ දුකටයි ලැජ්ජාවටයි එක්ක සත්‍යයේ බිරිඳ වසුන්දරා මේ රමණවත් දාලා එයාගේ මහගෙදර යන්න පිටත් වෙනවා. ඉතින් මේ රමණගේ සීයා ඒ කියන්නේ වසුන්දරාගේ තාත්තගේ නම තමයි වෙන්කට් සාමි. මෙයා දේශපාලඥයෙක්. ඉතින් මෙයාට කරන්න බැරි දෙයක් මේ පළාතේ නැහැ. මෙයා ඉතින් බලෙන්ම වසුන්දරාට වෙන කසාදෙකුත් කරලා දෙනවා. ඒ වගේම ඉතින් මේ තාත්තා වසුන්දරාව දේශපාලනයේ පැත්තට පොඩ්ඩක් යොමු කරගන්නවා. ඉතින් මේ අලුත් කසාදයෙන් වසුන්දරාට තවත් දරුවෙක් බිහි වෙනවා. මෙයාලා ඉතින් මේ අලුත් උපන් දරුවත් එක්ක ගොඩක් සතුටින් එයාලගේ ජීවිතය ගත කරනවා. කොහොමරි මේ හැමදේම සිද්ධ වෙලා අවුරුදු 25ක් ගත වුණාට පස්සේ අපිට පෙන්නනවා මේ වෙන්කට් සාමි එයාගේ සේවකයෙක් වෙච්ච පන්නේ කියන කෙනාවත් ගෙන්නලා එයත් එක්ක කතා කර ඉන්නවා. ඉතින් මේ පන්නේ කියන කෙනා වෙන්කට් සාමිට කියනවා අවුරුදු 25ක් වෙලත් ඇයි යාට අපි තාම කරදර කරන්න කියලා. එතකොට වෙන්කට් සාමි කියනවා මං එහෙම කරන්නේ මට ඕනේ නිසා කියලා. ඒත් එක්කම ඉතින් මේ පණිවිඩය කියන පුද්ගලයා අහනවා වසුන්දරා නිකමටවත් එයාගේ කලින් පුතාගෙන අහන්නේවත් නැද්ද කියලා. එතකොට මේ වෙන්කට් සාමි කියනවා මම මගේ කලින් මුණුබුරාට ගොඩක් ආදරේ. ඉතින් මම මේ ලෑස්ති වෙන්නේ එයාව මෙහෙට ගෙන්න ගන්න කියලා. ඒකට ඉතින් උත්තරයක් විදිහට මේ පන්නේ කියනවා එයා දැන් පොඩි ළමෙක් නෙවෙයි. එයා දැන් හොඳ උස මහතට වැඩුණු ශක්තිමත් පිරිමි ළමෙක් කියලා. හැමෝම එයාට කතා කරන්නේ රමණා කියලා. එයා හැමෝගෙම ආදරේ දිනාගත්තු කොල්ලෙක්. එයා රජෙක් වගේ ඒ ජීවත් වෙනවා කියලා. එතකොට ඉතින් මේ වෙන්කට් සාමි කියන්නේ එයා රජෙක් වුණාට මට වැඩක් නැහැ. එයා අපට පුතෙක් විතරයි කියලා. ඒක නිසා ඉතින් එයාට මෙහෙට එන්න කියන්න කියලා මේ වෙන්කට් සාමි පන්නේට කියනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්වන්න මේ රමණා එයාලගේ මිනිස්කම්වල තවත් වැඩි දියුණු කරලා ඒකින්න සේවකයන්ට උපදෙස් දීදී ඉන්නවා. ඉතින් මේ අතර එක්කෙනෙක් බයෙන් ඔගේ රමණා ළඟට ඇවිල්ලා කියනවා ඔයාගේ සීයා හයිද්‍රාබාද් වලට එක්කෙනෙක් එවලා
ඔයාට හපුවේ එන්න කියලා පණිවිඩයක් කියලා තියෙනවා කියලා. එතකොට ඉතින් මේ රමණ එයාගේ පර්ස් එක අරගෙන ඒකේ තියෙන එයාගේ අම්මගේ තාත්තගේ එයාගේ ෆොටෝ එකක් බල බල අහනවා මගේ අම්මට තාමත් මාව මතක ඇතිද කියලා. ඊට පස්සේ රමණ හයිද්‍රාබාද් වලට යන්න පිටත් වෙනවා. මේ වෙද්දි ඉතින් හයිද්‍රාබාද් වල තත්ත්වය කොහොමද කියලා කියනවා නම් මේ පැත්තේ වෙන්කට් සාමිගේ මැතිවරණ කටයුතු වලට හැමෝම සූදානම් වෙනවා. පන්නේ කියන පුද්ගලයා මේ වෙලාවේ වෙන්කට් සාමිගේ ගෝලයක් ළඟට අවිල්ලා කියනවා රමණ ආවොත් එයාව ඇතුළට එක්කරගෙන එන්න කියලා. ඔන්න ඉතින් ටික වෙලාවක් ගියාට පස්සේ මෙතන රමණ එනවා. රමණ ඉතින් මෙතෙන්ට ආවට පස්සේ දකිනවා එයාගේ නම ගහපු බෝඩ් එකක් එක්කෙනෙක් අල්ලගෙන ඉන්නවා. මේ මිනිස්සයා ඉතින් මේ වෙලාවේ රමණගෙන් අහනවා ඔයා නේද වසුන්දරාගේ පුතා රමණ කියලා. රමණත් ඉතින් කෙලින්ම පානිනෝන කොහෙද කියලා එයා ඉන්න තැනට යනවා. කොහොම හරි ඉතින් රමණ මෙහෙම ඇතුළට යද්දී දකිනවා එයාගේ අම්මගේ ඔෆිස් එක. ඉතින් එයාගේ අම්මගේ නම ගහලා තියෙන බෝඩ් එක වගේම එයාගේ අම්මගේ පින්තූරත් මේ බිත්තිය දකිනවා. ඉතින් මේවා දැක්කට පස්සේ රමණ හිතින් නිකම්ම අතීතයට යනවා. එයාට ඉතින් මතක් වෙනවා එයාගේ අම්මා එයාව දාලා ගියපු මොහොත. මේ වෙලාවෙ ඉතින් මේ රමණගේ අම්මා මුණ ගැහෙන්න කියලා හිතාගෙන මෙයා මේ ඔෆිස් එක ඇතුළට යන්න හදද්දී වසුන්දරාගේ බොඩිගාඩ් කෙනෙක් ඇවිල්ලා එයාට යන්න දෙන්න බෑ කියනවා. මේ වෙලාවේ මේ දෙන්න අතරේ පොඩි කතා බහකුත් ඇති වෙනවා. ඉතින් මේක දැකපු පන්නේ ඉක්මනට මෙතෙන්ට ඇවිල්ලා මේ රමණව පැත්තකට අඬගහගෙන ගිහිල්ලා එයාගේ අතට ඩොකියුමන්ට් එකකුත් දීලා කියනවා මේ ඩොකියුමන්ට් එක සයින් කරන්න කියලා. මේ පන්නියෙක් ඉන්න අනිත් සේවකයා මේ රමණට කියනවා සර් ඔක සයින් කරන්න කලින් ටිකක් කියවලා බලන්න කියලා. ඉතින් මේ ඩොකියුමන්ට් එක කියවලා බලද්දි තමයි මේ රමණට තේරෙන්නේ මේ ඩොකියුමන්ට් එකේ තියෙන්නේ එයාගේ අම්මටයි තවදුරටත් සම්බන්ධයක් නැහැ කියලා. ඒක සනාථ කරන්න කියලා අස්සරක් දාන්න කියලා තමයි මේ ඩොකියුමන්ට් එකේ තියෙන්නේ. මෙයාලා මෙහෙම කරන්න හේතුව ඉස්සරහට තියෙන වසුන්දරාගේ මැතිවරණ කටයුතු වලට මෙයා හරස් වෙයි කියලා මෙයාට තියෙන බය නිසා. මේ වෙලාවේ හොඳටම කේන්දියා රමණ නම් මේක ඇවිල්ලා වසුන්දරාටම සයින් කරගන්න කියන්න කියලා ඩොකියුමන්ට් එක පැත්තකට විසික් කරලා මෙතන යන්න යනවා. ඉතින් මේ වෙච්ච සිද්ධිය පන්නේ ගිහිල්ලා වෙන්කට් සාමිට කියනවා. එතකොට වෙන්කට් සාමි කියනවා එයාට කලින් අම්මා කෙනෙක් ඉඳියේ නැහැ. දැනුත් ඉන්න විදිහක් නැහැ. මේ ඩොකියුමන්ට් එක කොහොම හරි සයින් කරගෙන රමණව එයාගේ අම්මගෙන් ඒ කියන්නේ වසුන්දරාගෙන් ඈත් කරලා තියන්න. ඒ වගේම එයාට වසුන්දරාව ටීවී එකෙන් ඇරෙන්න වෙන කොහොමවත් බලන්න ඉඩක් තියන්න එපා කියලා මෙයා මේ වෙලාවේ කියනවා. මේ වෙලාවේ පන්නේ එළියට ගිහිල්ලා මේ වෙන්කට් සාමි කියපු හැම දෙයක්ම අකුරක් නෑරම රමණට කියනවා. ඊට පස්සේ මේ අහපු දේවල් නිසා දුකට වගේම කලකිරීමකටත් පත්වෙච්ච රමණ ඒ ඩොකියුමන්ට් එක සයින් කරලා පිටත් වෙලා යනවා. ඉතින් පන්නේ මේක ඇත්තටම සයින් කරාද නැද්ද කියලා වැඩේ හොයලා බලන්න නැතුව ගිහිල්ලා මේ කෙලින්ම වෙන්කට් සාමිට දෙනවා. ඒක ඉතින් වෙන්කට් සාමිට දෙන්න හදදි තමයි පන්නේ මේ වෙලාවේ දකින්නේ රමණ මේකේ අස්සන ගහන වෙනුවට ඇත්තටම කරලා තියෙන්නේ එයාගේ 100ට අභියෝග කරන එක. රමණ ඉතින් මේ වෙලාවේ මෙතනින් යන්නේ නිකම්ම නෙමෙයි. මෙහි තියෙන මැතිවරණ කටයුතු වලට ලෑස්ති කරලා තිබ්බ ඔක්කොම සරසිලි වගේම බෝඩුත් විනාශ කරලා තමයි මෙතන යන්නේ. රමණ ඉතින් ගෙදර එනකොට එයාගේ තාත්තා හිරෙන් නිදහස් වෙලා ගෙදර ආවිලා තමයි තියෙන්නේ. රමණ ඉතින් ගෙදර ආවට පස්සේ එයාගේ වෙච්ච දේ ගැන ගොඩක් දුකින් කේන්තියෙන් හැමෝටම කියනවා. එයාගේ අම්මා එයාට කතා කරේ එයාට දෙන ආදරයකට නෙමෙයි. එයාට තවත් එයාව ඕනේ නැති නිසා. ඔන්න ඔය අතර අපිට පෙන්නනවා වෙන්කට් සාමි පාන්නට කියනවා කොහොම හරි මේ ඩොකියුමන්ට් එක කියලා සයින් කරගන්න ඕන නිසා ආයමත් රමණට පණිවිඩයක් යවන්න එයාගේ අම්මා එයාට ගෙදරටම එන්න කිව්වා කියලා. කොහොම හරි ඉතින් ඒකත් දැනගත්තට පස්සේ මේ සත්‍ය ඒ කියන්නේ රමණගේ තාත්තා කියනවා කමක් නැහැ ඔයා ගිහින් බලන්න කියලා. කොහොම හරි ඉතින් අන්තිමට හිත හදාගෙන මේ රමණ ඉස්සෙල්ලාම යන්නේ පන්නේ ගෙදරට. පන්නේ ගෙදර ගියාට පස්සේ මේ රමණ පන්නේගේ දුවව දකිනවා. පන්නේගේ දුව දැකලා රමණගේ හිතේ එයා ගැන ලොකු කැමැත්තක් ඇති වෙනවා. ඉතින් මේ පන්නේගේ දුවගේ නම තමයි අමුදා. එයා හරිම ලස්සන ගැහණු ළමයෙක්. ඊට පස්සේ ඉතින් මේ රමණ පන්නේත් එක්කම වෙන්කට් සාමයේ ගෙදරට යනවා. ඒ අධ්‍යයගේ අම්මා පේන්නේ දෙ නැති නිසා රමණ දැනගන්නවා මේකත් කලින් වගේම බොරු ගමනක් කියලා. රමණ ඉතින් මෙයාලට කෙලින්ම කියනවා අම්මාව නැත්තම් මම මේක අස්සම් කරන්නේ නැහැ කියලා. එයා හැම කියලා එළියට යනවා. එයා එළියට යද්දී දකිනවා බල්කනියට වෙලා එයා දිහා බලාගෙන ඉන්නවා. මේ වෙලාවේ රමණ අම්මා දිහා හැරිලා බලද්දී එයාගේ අම්මා ඇතුළට යනවා. ඉතින් එයාගේ අම්මා ගැන මතක් කර කර අහපු රමණ එයාගේ ගමට යන්න පිටත් වෙනවා. වෙන්කට් එයාගේ ගෙදර දෙවෙනි මුණුබුරා ඒ කියන්නේ වසුන්දරාගේ දෙවෙනි කසාදේ පුතාව MD කෙනෙක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එයාට ප්‍රශ්නයක් නොවෙන්න තමයි මේ වෙන්කට් සාමි මේ හැම දෙයක්ම කරන්නේ. මේ වෙලාවේ මේ රමණකින් අර ඩොකියුමන්ට් එකට අස්සනක් ගන්න එක වෙන්කට් සාමි පානිට බාර දෙනවා. මේ පානි ඩොකියුමන්ට් එකට රමණගෙන් සයින් එකක් ගත්තේ නැත්නම් එයාගේ රස්සාව නැති වෙනවා කියලා මෙයා මේ වෙලාවේ කියනවා. ඉතින් එයාට රස්සාව නැති කරගන්න උවමනාවක් නැති හින්දා එයා එයාගේ දුව අමුදව පාවිච්චි කරලා රමණගෙන් අස්සනක් ගන්න තමයි මේ වෙලාවේ හදන්නේ. ඉතින් තාත්තා වෙනුවෙන් මේ වැඩේ කරන්න අමුද කැමති වෙනවා. ඔන්න ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ වැඩේ වෙනුවෙන් අමුදා බාලු එක්ක රමණගේ මිරිස් ගබඩාවට යනවා. මේගොල්ලෝ ඉතින් මොන දේ කිව්වත් රමණ නම් මේකට සයින් කළේ නැහැ. කොහොම හරි මේ වෙලාවේ අර මාකස් කියන කෙනා මේ රමණට නැතිව බිස්නස් එකක් එයාගේ කොල්ලෙක් ලව්ව නැති කරලා දාලා තියෙනවා. ඉතින් ඒ කොල්ලව අල්ලගෙන එයාට හොඳටම ගහලා ඒක කළේ මාකස් කියලා හොයාගෙන මේ කොල්ලවත් දාගෙන යා මාකස් මුණ ගැහෙන්න යනවා. එහෙම ගියාට
වුණාට පස්සේ මාකස්ගේ මිනිස්සෙක් රමණගේ වාහනේ අර කොල්ලා ඉන්නවද කියලා බලනවා. හැබැයි ඒ කොල්ලේ වාහන ඉඳපු නැති නිසා එයාලගේ කොල්ලට කරදරයක් කරා කියලා හිතාගෙන මාක්ස්ගේ මිනිස්සු ඔක්කොම රමණත් එක්ක රණ්ඩු වෙන ලෑස්ති වෙනවා. රමණත් ඉතින් මේ වෙලාවේ නිකන් නම් ඉන්නේ නැහැ. මේ හැමෝටම එයා හොඳටම ගහන්න පටන් ගන්නවා. ඉතින් මෙයා මේ ගහන දිහා මාක්ස් පුදුමයෙන් වගේ බලාගෙන ඉන්නවා. අන්තිමට ඉතින් රමණ එයාගේ වාහනේට ගිනි තියනවා. පස්සේ තමයි ඉතින් කට්ටියම දැනගන්නේ මේ රමණගේ වාහනේට අර කොල්ලව ගැට ගහලා ඉඳලා තියෙනවා කියලා. හැබැයි ඉතින් ඒ කොල්ලට කිසි කරදරයක් වුණේ නැහැ. ඒ වුණාට එයා හොඳටම බය වෙලා තමයි මේ වෙලාවේ ඉන්නේ. ඔන්න ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ අමුදයි බාලුවේ කපටිකමින් රමණයා ගෙදරට ඇවිල්ලා ඉන්නවා. මෙයාලා මෙහෙම රමණයා ගෙදරට ඇවිල්ලා තියෙන්නේ එයාලගේ වාහනේ කැඩුනා. ඒක හිඳ දවස් දෙකක් විතර යනවා ඒ වාහනේ හදා ගන්නකල් මේ නතර වෙන්න පුළුවන්ද කියලා අහන්න. මේ රමණගේ හිතේ අමුදගෙන කැමැත්තක් තියෙනවනේ. ඒක හිඳ ඉතින් එයා හරි කැමැත්තෙන් මේ අමුදට මේ නවතින පහසුවම් හදලා දෙනවා. කොහොම හරි ඉතින් කපටිකමින් මේගොල්ලෝ try කරන්නේ අර ડોකියුමන්ට් එක රමණට කියලා අස්සම් කරගන්න. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ වසුන්දරා හරිදාස් කියලා මැරෙක් කරපු මිනිමරුන් සම්බන්ධයෙන් තියෙන චෝදනා වගේක් වන්න කොමිසමක් පත් කරන එක. ඒක ආරංචි වෙච්ච මේ හරිදාස් කියන මැරයා මේ කොමිසමේ ප්‍රධානියව හොයාගෙන එයාට තර්ජනය කරලා එයාව මේකෙන් ඉවත් කරනවා. ඒ විතරක් නෙවෙයි එයා වසුන්දරාටත් කතා කරලා ඒ ගැන කියනවා. හැබැයි වසුන්දරා නම් පොඩ්ඩක්වත් බය නැහැ. එයා කියනවා මෙහෙම එක්කෙනෙක් වයින් කරා කියලා අපි නිකන් ඉන්නේ නැහැ. අපි තවත් සතියක් යන්නත් කලින් තවත් කෙනෙක් හොයාගන්නවා කියලා. මේ වසුන්දරාගේ තාත්තා නම් කියන්නේ වසුන්දරාට මේ මිනිස්සයත් එක්ක පැටලෙන්න යන්න එපා කියලා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ අමුදයි බාලුයි දෙන්නම එකතු වෙලා කපටිකමින් රමුණව විනෝද වෙන්න අල්ලගෙන එයාගේ සයින් එක ගන්න. කොහොම හරි ඉතින් අන්තිමට ඒකත් ඉවර වෙන්නේ බාලු රමණකින් හොඳ කනේ පාරකුත් කාලා. කොහොම හරි ඉතින් මේගොල්ලෝ දැන් හිතනවා මේ වැඩේත් හරියන්නේ නැති නිසා තව ටික දවසක් මෙහෙම ඉඳියොත් එහෙම අපිට මේගොල්ලන්ගේ මැරුම් කන්න තමයි සිද්ධ වෙන්නේ. ඒක නිසා අපි දෙන්න මෙහෙම පැනලා යමු කියලා අමුදයි බාලුයි කතා වෙනවා. මේ වෙලාවෙ ඉතින් මේගොල්ලොන්ට යන්න තියෙන හදිස්සියත් එක්ක මේගොල්ලෝ වාහනේ රිවර්ස් කරද්දී ඒක ලෙනීගේ පිළිමයක වැදිලා ඒ පිළිමේ බෙල්ල කැඩිලා කාරේ උඩටම වැටෙනවා. මේක දැනගත්ත මාකුයි එයාගේ ගෝලියෝ ටිකයි එවල මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඉතින් මෙතන පොඩි ප්‍රශ්නයක් ඇති වෙන්න පටන් ගන්නවා. කොහොම හරි මෙතෙන්ට එක පාර්ටම රමණ ඇවිල්ලා එයාලත් එක්ක ෆයිට් කරලා මේ දෙන්න වෙයාලගෙන් බේර ගන්නවා. ඔන්න මේ සිද්ධියෙන් පස්සේ අමුදගේ හිතේ ඇත්තටම රමණ ගැන කැමැත්තක් ඇති වෙනවා. ඊට පස්සේ රමණ මේ දෙන්නට දැන් ගෙදර යන්න ඕනි වෙලා හින්දා ඒ දෙන්නව ගෙදරටම ගිහලා ඇරලවනවා. මෙහෙ මේ දෙන්නව ගෙදරට දාලා ආපහු ගමන යන අතරතුරේ පොලිසිය මේ රමණව අත්අඩංගුවට ගන්නවා. ඉතින් මෙහෙම අත්අඩංගුවට ගන්න හේතුව තමයි වෙන්කට් සාමේ පොලිසිය පැමිණිල්ලක් දාලා තියෙනවා රමණ අය ගෙදරට ඇවිල්ලා එයාගේ ගෙදර බඩු මුට්ටු ඔක්කොම පොඩි කරලා දාලා ගියා කියලා. මේ වෙන්කට් කියන්නේ රමණගේ සීයන්නේ. ඉතින් එයාට උමනා වෙලා තියෙන්නේ කොහොම හරි මේ රමණව එයාලගේ පාරෙන් අයින් කරලා දාන්න. පස්සේ ඉතින් බාලුම ඇවිල්ලා තමයි මේ රමණට අපදිලා නිදහස් කරගන්නේ. නිදහස් වුණාට පස්සේ රමණ කෙලින්ම යන්නේ වෙන්කට් සාමේ ගෙදරට. එයා ගෙදර ගිහින් අහනවා ඇයි එහෙම කරන්න කියලා. ඉතින් එතකොට මේ වෙන්කට් සාමේ කියන්නේ ඔයාර ડોකියුමන්ට් වල සයින් කරොත් මම මේ දාලා තියෙන කම්ප්ලේන්ට් එක අයින් කරගන්නවා කියලා. මේ වෙලාවේ ගොඩක් කේන්තියෙන් ඉන රමණ වෙන්කට් සාමේ පොලිසියට කම්ප්ලේන්ට් කරපු විදිහටම ඇත්තටම දැන් මේ ගෙදර තියෙන බඩු මුට්ටු ටික කල්ලා දානවා. මේ බඩු මුට්ටු කරන සද්දය ඇහිලා වසුන්දරා මොකක්ද වෙන්නේ කියලා බලන්න පල්ලෙහාට එනවා. කොහොම හරි අන්තිමට අවුරුදු 25කට පස්සේ රමණ එයාගේ අම්මව එයාගේ ඉස්සරහා දකිනවා. රමණ හරි ආදරෙන් ගොඩක් සතුටින් එයාගේ අම්මා දිහා බලාගෙන ඉන්නවා. ඒත් මේ වසුන්දරා නම් ආපු ගමන්ම කේන්තියෙන් මේ රමණගේ කනට පාරක් ගහනවා. ඒ වගේම රමණට ගොඩක් කැත විදිහට බයිනවා. තමන්ගේ අම්මා මෙහෙම කරපු එකට ගොඩක් දුක් වෙන රමණ කේන්තියම වගේ ලොකු කරකිරීමකින් ඒ ડોකියුමන්ට් එකට සයින් කරලා ඒක එයාගේ අතරක් දීලා මෙතනින් පිටත් වෙලා යනවා. ඉතින් ටික දවසක් ගියාට පස්සේ මේ වෙච්ච සිද්ධිය ආරංචි වෙලා මදු කියන දේශපාලඥයෙක් කෙනව රමණව හම්බ වෙන්න. ඇවිල්ලා රමණට කියන්නේ මේ සිද්ධිය නිසා ඔයා ගොඩක් දුකින් ඉන්න කියලා මම දන්නවා. මං ඔයාගේ අම්මට විරුද්ධව මේ පර මැතිවරණය ඉදිරිපත් කරලා ඔයා දිනවල දෙන්නම් කියලා මෙයා මේ වෙලාවේ රමණට කියනවා. ඉතින් මේක කිව්වට පස්සේ ඒ අසරණ මදුවට වෙන්නේ මේ රමණගෙන් ගුටි කන්න. දෙමව්පියෝ කොච්චර වෙනස්කම් කරත් තමන්ගේ දරුවෝ කැමති නැහැ දෙමව්පියන්ට විරුද්ධව වැඩ කරන්න. කොහොම හරි ඉතින් මේ මදු කියන දේශපාලඥයා මේ වෙලාවේ රමණගෙන් සමාව ඉල්ලනවා. මෙයා ඉතින් මෙහෙම සමාව ඉල්ලන මුවාවෙන් ෂේප් එකේ රමණගේ පර්ස් එක ගන්නවා. ඊට පස්සේ එයා මේ පර්ස් එකේ තිබ්බ රමණ එයාගේ අම්මයි තාත්තගේ ෆොටෝ එක ගන්නවා. ඒත් එක්ක මේ පින්තූරය මේ මීඩියාකින් ගෙන්නලා ප්‍රසිද්ධ කරනවා. ඒ වගේම එයා කියනවා ඒ ෆොටෝ එකේ ඉන්න පොඩි ළමයා මේ වෙන්කට් සාමි කියන දේශපාලඥයාගේ මුණුබුරෙක් වෙනවා කියලා. ඒ නිවුස් එක දැක්කට පස්සේ හොඳටම කලබල වෙන වෙන්කට් සාමි පොලිසිය කීප දෙනෙක් යවනවා රමණගේ ගමේ තියෙන ගෙදරට එයාව එක් කරගෙන එන්න කියලා. ඉතින් මේ වෙන්කට් සාමි හිතන්නේ මේක රමණ කරපු දෙයක් කියලා. රමණ මේ වෙලාවෙ ඉතින් කොහොම හරි එයාගේ මිනිස්සු පාවිච්චි කරලා මේ පොලිස් කණ්ඩායම ආපහු යවනවා. මේ වෙච්ච හැම දෙයක්ම බලාගෙන රමණගේ තාත්තා රමණට හොඳටම බයිනවයි ડોකියුමන්ට් එක අස්සම් කරලා දාලා පාඩුවේ එන්න නැතුව බොරුවට රණ්ඩු සරවල ඇති කර ගන්නවා කියලා. ඒ වගේම රමණගේ තාත්තා මේ වෙලාවේ එයාට තවත් දෙයක් කියනවා. ඔයාගේ
ඔයාගේ අම්මා ඔයාව දාලා ගියේ ඔයා වෙනුවෙන්මයි. මගේ මස්සිනාම්මට අප ගන්න ගොඩක් දැඟලුවා. ඒ වගේම ඔයාගේ අම්මා ඒ වෙලාවේ මහන්සිුනේ ඔයාගේ ඇහැ සනීප කරගන්න. කොහොම හරි අපි දෙන්න අතර වෙච්ච රණ්ඩුවක් ඉඳලා අම්මා ඔයාවත් අරගෙන තමයි මහ ගෙදර යන්න හැදුවේ. මමයි ඔයාව ගෙනියන්න දුන්නේ නැත්තේ කියලා මෙයා මේ වෙලාවේ යාගේ පුතාට කියනවා. ඉතින් මේ දෙන්නගේ දික්කසාදේට මේ දෙන්න උසාවියේ ආවත් වසුන්දරා හැම තිස්සෙම අහලා තියෙන්නේ රමණගේ ඇහැ ගැන. එතකොට ඉතින් වසුන්දරාගේ නෑන කියලා තියෙන්නේ ඒ දවස්වලම ප්‍රතිකාර කරන්න බැරි වෙච්ච හින්දා ඇහැ ආපහු හදන්න බෑ කිව්වා කියලා. කොහොම හරි ඒ කේන්තියට තමයි වසුන්දරා මෙයාගේ තාත්තා සත්‍යව පොලිසියට අහු කරලා දීලා එයාව හිරේට යවුවේ. ඉතින් මේ ඉස්සර වෙච්ච සිද්ධිය අහුවට පස්සේ රමණගේ ඔළුව ගොඩක් අවුල් වෙනවා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ වසුන්දරාගේ ගෙදර. මේ වෙලාවෙ ඉතින් වසුන්දරාගේ තාත්තා වෙන්කට්ස්වාමි වසුන්දරාට කියනවා ඔය රමණට කෝල්ලයක් අරන් කියන්නේ මේ මැතිවරණ කටයුතු ඉවර වෙනකන්වත් පාඩුවේ ඉන්න කියලා. මේ වෙලාවෙ ඉතින් මෙහෙම කියලා වෙන්කට්ස්වාමි නම් මේක ලේසියෙන් අතාරින්නේ නැහැ. වෙන්කට්ස්වාමි මේ රමණව මරලා දාන්න කියලා මේ ප්‍රදේශයේ තියෙන මැරකල්ලියකට බාර දෙනවා. ඉතින් මේ මැරකල්ලිය මේ රමණව මරන්න ගියත් එයාලට ඉතින් ඒක කරගන්න බැරි වෙනවා. මොකද රමණ ඒ හැමෝටම හොඳට ගහලා එයාලගෙන් බේරනවා. ඊට පස්සේ මේ රමණ වෙන්කට්ස්වාමි මුණ ගිහලා අහනවා ඇයි මෙහෙම මම මරන්න කට්ටිය එවන්නේ කියලා. ඊට පස්සේ තමයි අපිට දැනගන්න හම්බෙන්නේ ඇත්තට මේ කරලා තියෙන වෙන්කට්ස්වාමි නෙමෙයි. මේක කලේ වසුන්දරාගේ දැන් හස්බන්ඩ් කියලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ අමුදාය රමණයි ටිකෙන් ටික හිතින් ලං වෙලා ආදරය කරන්න පටන් ගන්නවා. මෙහෙම ටික දවසක් ගියාට පස්සේ වසුන්දරාගේ වැඩකට එළියට යන අතරතුරේ එයාගේ විරුද්ධ පක්ෂයේ කෙනෙක්ගේ උමනාවකට කෙනෙක් මේ වසුන්දරාව ලොරියකින් හප්පලා දානවා. ඊට පස්සේ එයාට ප්‍රතිකාර කරන්න යාව හොස්පිටල් එකට ඇඩ්මිට් කරනවා. ඉතින් මේක ගැන ආරංචි වුණාට පස්සේ රමණ ඉක්මනින් මේ හොස්පිටල් එකට එනවා එයාගේ අම්මව බලන්න. එයා බලන්න ගියත් එතනින් කට්ටිය එයාගේ අම්මව බලන්න රමණට ඉඩ දෙන්නේ නැහැ. මොකද එයාලා කියනවා මේ වෙලාවේ අම්මා ඉන්නේ ICU එකේ කියලා. ඉතින් මේගොල්ලෝ මෙහෙම කරන්නේ වෙන්කට්ස්වාමිගේ උමනාවට. ඊට පස්සේ රමණ දැනගන්නවා එයාගේ අම්මා වසුන්දරා ඒ වෙච්ච ඇක්සිඩන්ට් එකෙන් බේරලා තියෙනවා කියලා. එයා ඉතින් මේක දැනගත්තත් මේ වසුන්දරා මාධ්‍ය හැමෝම ක්‍රැෂ් කරලා ඒ ගැන කියපු නිසා මේ මාධ්‍ය හැමෝට ඇවිල්ලා රිපෝටර්ස්ලාත් මේ වෙලාවේ වසුන්දරාගෙන් අහන්නේ රමණ ගැන. ඒත් එක්කම වසුන්දරා දකින්න එයාගේ ඉස්සරහා මේ රිපෝටර්ස්ලාගෙන් පිටිපස්සේ එයාගේ පුතා රමණ ඉන්නවා කියලා. ඉතින් එයාව දැක්කට පස්සේ වසුන්දරාට ගොඩක් අවුල් යනවා. ඒත් එක්කම ඉතින් එයාට මතක් වෙනවා එයාගේ පොඩි කාලේ එයාගේ පුතා එයා දාලා ආපු විදිහ. එයා මේ වෙලාවෙම රමණව දාලා ගෙදර ඇවිල්ලා තියන්නේ එයා ගෙදර ආවට පස්සේ එයාගේ තාත්තගේ උදව්වෙන් රමණව ආයෙත් එයාගේ ළඟට ගන්න. මේ වසුන්දරා සත්‍ය එක්ක විවාහ වෙලා තියන්නේ එයාගේ තාත්තගේ අකමැත්තෙන්. ඒක නිසා ඒ දවස්වල මේ වෙන්කට්ස්වාමි පොඩ්ඩක්වත් කැමති වෙලා නැහැ මේ රමණව එයාලගේ ළඟට ගන්න. ඉතින් මේ වෙන්කට්ස්වාමි මේ දවස්වල වසුන්දරා තර්ජනය කරලා තියෙනවා රමණට ලං වෙන්න හැදුවොත් රමණගේ ජීවිතේම නැති කරලා දානවා කියලා. ඉතින් ඒ බයට වගේම රමණට තියෙන ආදරය නිසා තමයි වසුන්දරා වෙන කසාදයක් කරගෙන තියෙන්නේ. මේ වෙලාවේ වසුන්දරා මේ රිපෝටර්ස්ලට දීපු උත්තරත් එක්ක රමණට එක තීරුම් යනවා. ඊට පස්සේ මේ මාධ්‍ය හමුව ඉවරලා යන ගමන් වෙන්කට්ස්වාමි රමණව හම්බ වෙලා කියනවා ඔයාගේ අම්මව මරන්න හැදුවේ හරිදාස්. පුළුවන් නම් ඔයා එයාව හම්බෙලා කියන්න එයාගේ පුතා එයා කියලා. ඒ වගේ මේ ඔයාමයි කියලා ඔප්පු කරලත් පෙන්නන්න කියලා. පන්නේට මේ වෙලාවේ හිතාගන්න බෑ ඇයි වෙන්කට්ස්වාමි මෙච්චරම මේ රමණත් එක්ක තරහ කියලා. ඉතින් මේක ගැන පන්නි වෙන්කට්ස්වාමිගෙන් ඇහුවාම එයා කියලා තියෙන්නේ ජීවිත කාලෙම එයා මේ මැතිවරණ වලින් ජයග්‍රහණය කරලා තියෙන්නේ කුල බේද පාවිච්චි කරලා. හැබැයි වෙන්කට්ස්වාමිගේ දුව වසුන්දරා වෙන කුලයක මිනිස්සෙක් එක්ක තමයි විවාහ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සත්‍ය වෙන කුලයක කෙනෙක්. ඒක හින්දා එක පාරක් මේ මැතිවරණයෙන් පෙරදිලා තියෙනවා. ඉතින් අහපු එයාට එයාගේ මැතිවරණ වල ඉදිරියෙන් ඉන්න නම් එයාගේ දුව ඒ කියන්නේ වසුන්දරාව ආයෙත් ගෙදර ගෙන්න ගන්න ඕනි. ඒක හින්දා තමයි එයා ලෙනින්වයි මාක්ස්වයි පාවිච්චි කරලා එයාගේ ගබඩාවේ පිවුරුණක් ඇති කරලා තියෙන්නේ. ඊට පස්සේ දෙන්න අතර බහිම්බස් වීමක් ඇති වුණාට පස්සේ වසුන්දරා ආයෙ ආවට පස්සේ වසුන්දරා වෙන්කට්ස්වාමි කුලේ තවත් මිනිස්සෙක්ට විවාහ කරලා දීලා තියෙනවා. ඊට පස්සේ ආ දිගින් දිගට මේ මැතිවරණ වලින් ජයග්‍රහණය කරපු හින්දා එයාට දැන් ඕනි මේ රමණව මේ හැම දෙයකින්ම අයින් කරලා දාලා එයාගේ කුලේ ඉපදිච්ච එයාගේ මුණුබුරාව MD කෙනෙක් කරන්න. ඊට පස්සේ අපිට පෙන්නන්නේ රමණ මේ හරිදාස් මුණ ගැහෙන්න ගිහිල්ලා තියෙනවා. මේ හරිදාස් ඉන්න ප්‍රදේශයේ තේකඩ මුදලාලි කෙනෙක් තමයි මේ රමණට හරිදාස් ඉන්න තැන පෙන්නන්නේ. කොහොම හරි කෙනාගේ උදව් ඇතුව මෙයා හරිදාසි ගෙදරට ආවට පස්සේ හරිදාසි ගෙදර ඉන්න ගෑනු කට්ටියක් මේ රමණට ගහනවා. ඒ වගේම මේ හරිදාසි ගෝලියාට ගහන්න පටන් ගන්නවා. ඒ හැමෝම රමණට හොඳ ගුටි පූජාවක් දෙනවා. කොහොම හරි මේ වෙලාවේ කාගේ හරි අතකින් නොහිතපු විදියට මේ තේකඩේ මුදලාලිගේ පපුවට කූරක් ඇවිත් වදිනවා. ඊට පස්සේ එතන දෙපු ගෑනු ළමයෝ අයියෝ දාස් කියලා නන පටන් ගන්නවා. ඒ වෙලාවේ තමයි මේ රමණ දැනගන්නේ තේකඩේ මුදලාලි විදියට ඉඳලා තියෙන්නේ මේ දාස් කියලා. ඊට පස්සේ රමණ බාලුලව්ව ડોක්ටර් කෙනෙක් ගෙන්න ගන්න හදනවා මේ දාස්ට බෙහෙත් කරන්න. කොහොම හරි ඉතින් රමණ අවසානට මේ දාස්ගේ ජීවිතේ බේර ගන්නවා. ඒ වගේම මෙතනට මధు කියන දේශපාලඥයෙක් එනවා. කොහොම හරි ඉතින් අවසානට මේ දාස්ගේ ජීවිතේ බේර ගන්න නම් එයාට ලේ දෙන සිද්ධ වෙනවා. ඉතින් මෙයාගේ ජීවිතේ බේර ගන්න ලේ දෙන ඉදිරිපත් වෙන්නෙත් මේ රමණම තමයි. ඉතින් මේක හින්දා මේ හරිදාස් කියන පුද්ගලයා කියනවා මට ඔයාගේ අම්මාගේ කිසිම තරහක් නැහැ. මං එයාව මරන්න හැදුවේ නැහැ. මට තරහ තියෙන්නේ ඔයාගේ සීයාත් එක්ක විතරයි කියලා. මේ වෙන්කට්ස්වාමි කියන දේශපාලඥයත් එක්ක කියන්නේ රමණගේ සීයාත් එක්ක තමයි මේ
හරිදාස් කියන පුද්ගලයා අවුරුදු 25කට කලින් බිස්නස් කරලා තියෙන්නේ. ඉතින් මෙහෙම ටික කාලයක් බිස්නස් කරගෙන ගිහිල්ලා බිස්නස් හොඳ අතර හැරුණාට පස්සේ බිස්නස් එකේ තියෙන ලාභය ඔක්කොම මේ වෙන්කට්සාමි අරගෙන මේ හරිදාස්ගේ බිස්නස් එකෙන් පනලා දාලා තියෙනවා. උන් ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ වෙන්කට්සාමියාගේ අලුත් මුණුබුරා. ඒ කියන්නේ ගෝපාල්ව හොයාගෙන යනවා. එයා මෙහෙම පක්ෂයට බඳවා ගන්න තියෙන පක්ෂ රැස්වීමට ඉදිරිපත් කරන්න තමයි මේ විදිහට යාගේ අලුත් මුණුබුරාව මෙයා හොයන්නේ. ඒත් ඉතින් මේ වෙන්කට්සාමි දකින්නේ ගෝපාල් බීලා හොඳට මත් වෙලා වැටිලා ඉන්නවා. මේ ඉතින් මේ ගෝපාල්ට බොන්න දීලා තියෙන යාගේ තාත්තා. ඉතින් ඒකින්ද මේ ගෝපාල්ට පොපු තරහට මේ වෙන්කට්සාමි ගෝපාල්ගේ තාත්තට හොඳටම පහර දීලා බයිනවා. ඒ මගේ හුරුමක්කාරයා කියලා. ඉතින් එතකොට මේ ගෝපාල්ගේ තාත්තා කියන්නේ මේ යාගේ හුරුමක්කාරයා නෙවෙයි. අනික මෙයා අම්මගේ ළමයාත් නෙවෙයි. ඔයාගේ ඇත්ත උරුමකාරයා රමණා. ඉතින් මෙතන ඇත්තටම සිද්ධ වෙලා තියෙන්නේ මේ වසුන්දරාගේ දෙවනි කසාදේ සිද්ධ වෙච්ච දවසෙන් පස්සේ ඒ දෙන්න අතර කිසිම සම්බන්ධයක් තිබිලා නැහැ. වසුන්දරා බොරුවට ප්‍රෙග්නන්ට් කියලා ඕස්ට්‍රේලියාවට ගිහින් තියෙනවා. ඊට මාස ගානකට පස්සේ තමයි මේ ගෝපාල්ව අරන් හදාගන්න ගෙදරට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙහෙම හැම දෙයක්ම වසුන්දරා කරලා තියෙන යාගේ පුතා රමණ වෙනුවෙන්. යාගේ ජීවිතේ බේර ගන්න ඕන නිසා. වසුන්දරා ඉතින් යාගේ පුතා රමණට තියෙන ආදරයට යාගේ තාත්තවත් රවට්ටලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ හැමෝටම හොරෙන් මෙතන රමණත් ඉන්නවා. ඉතින් මේ කිව්ව හැම දෙයක්ම රමණත් මේ වෙලාවේ අහගෙන ඉන්නවා. මෙතන රමණ වගේම දාසුත් ඉන්නවා දැකලා මේ වෙන්කට්සාමිට බය වෙනවා. මේ වෙලාවෙදී වෙන්කට්සාමිගේ රමණ කෙලින් මහන්නේ ඇයි ඔයා අම්මව මරන්න හැදුවේ කියලා. මෙයාට දැනුත් මේ හරිදාස්ගේ නම ගාවලා නිකන් පැත්තටලා ඉන්න බෑ. මොකද මෙතන හරිදාසුත් ඉන්නවනේ. ඉතින් මේ වෙලාවේ වෙන්කට්සාමි හදන්නේ අර මදුගේ නම කියලා ෂේප් වෙන්න. ඉතින් එතකොට එතෙන්ට මදුත් එනවා. ඊට පස්සේ කරගන්නම දෙයක් නැතිකමට මේ වෙන්කට්සාමි පිළිගන්නවා. එයා තමයි වසුන්දරාව මරන්න හැදුවේ. එයා එහෙම කළේ අනුකම්පා ඡන්ද අරගෙන මේ මැතිවරණය දිනන්න කියලා. ඒක කිව්ව විතරයි රමණට කේන්ති ගිහිල්ලා වෙන්කට්සාමිගේ බෙල්ල මිරිකලා ඇදගෙන යනවා. මොන දරුවට උනත් තමන්ගේ අම්මට කරදරයක් වෙනකම් බලාගෙන ඉන්න බෑනේ. ඉතින් මෙහෙම රමණ වෙන්කට්සාමිගේ බෙල්ල මිරිකලා පැත්තකට ඇදලා දාලා එයාට හොඳටම බයිනවා. මේ වෙලාවේ මෙතනට ආපු වසුන්දරා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ වසුන්දරා රමණගෙන් අහනවා හිතේ මෙච්චර ආදරයක් තියාගෙනද මෙහෙම රණ්ඩු වෙන්න ආවේ කියලා. ඒත් එක්කම වෙන්කට්සාමි මේ වෙලාවේ වසුන්දරාට තර්ජනය කරන්න හදනවා. එතකොට වසුන්දරා කියනවා මාවයි රමණවයි පොඩි කාලේ වෙන් කරලා මට තර්ජනය කරන්න හැදුවට ඔයා හිතනවද දැනුත් මම ඔයාගේ තර්ජන වලට බය වෙයි කියලා. මගේ පුතා දැන් ලොකුයි. මම පොඩි කාලේ එයාගෙන වද වුණාට දැන් එයා ගැන මට කිසිම බයක් නැහැ. ඒක හින්දා ඔයාට කරන්න පුළුවන් දෙයක් නැහැ කියලා වසුන්දරා එයාගේ තාත්තා වෙච්ච වෙන්කට්සාමිට මූණටම කියනවා. එතකොට මේ වෙන්කට්සාමි අහනවා තමසේ මොකද මේ රමණ වගේ පිස්සුවෙන් කතා කරන්න කියලා. එතකොට මේ වසුන්දරා දෙන උත්තරේ තමයි මං රමණ වගේ නෙවෙයි. රමණ තමයි මම ඒ කතා කරන්නේ. මොකද එයා මගේ පුතානේ කියලා කියනවා. ඒක අහපු රමණට එයාගේ අම්මා ගැන ලොකු ආදරයක් ඇති වෙනවා. ඒ වගේම එයාගේ අම්මා එයාගේ දරුවෙක් කියලා පිළිගන්න එකට එයාට ලොකු සතුටක් ඇති වෙලා එයා කියනවා ඒ කියපු දේ අහපෝ කියන්න අම්මේ කියලා. එතකොට වසුන්දරා ආයමත් සැරයක් කියනවා ඔයා මගේ පුතා මම ඔයාගේ අම්මා කියලා. ඒ වගේම අම්මා කෙනෙක්ට තමන්ගේ දරුවෝ අතාරින්නම් මැරිලා යන්න ඕනි කියලාත් මේ වෙලාවේ මෙයා කියනවා. මේක ඇහුවට පස්සේ රමණගේ හිතේ ලොකු සතුටක් ඇති වෙනවා. ඊට පස්සේ වසුන්දරා එයාගේ සේරම තනතුරු අතහැරලා දාලා රමණගේ අතින් අල්ලගෙන අහපු යාලා ජීවත් වෙච්ච ගමට යනවා. ඒ අතරතුරේ වසුන්දරා රමණගෙන් අහනවා ඇයි ඔයා රැවුල වවාගෙන ඉන්නේ කියලා. එතකොට රමණ කියනවා පොඩි ලව් එකක් හින්දා කියලා. එතකොට වසුන්දරා අහනවා කවුද ගෑනු ළමයා කියලා. මේ වෙලාවේ ඒගොල්ලෝ කලින් ජීවත් වෙච්ච ගේ ගාවටත් ඇවිල්ලා ඉන්නවා. රමණ ඉතින් වාහනයෙන් බහැපු ගමන් කියනවා ඒ වෙන කවුරුත් නෙවෙයි ඔයා කියලා. ඒක අහලා වසුන්දරාට ගොඩක් සතුටුයි. මේ ගෙදර ඉන්න හැමෝම වසුන්දරා ගොඩක් සතුටින් ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම වසුන්දරා සත් ළඟට ගිහිල්ලා ඒ දෙන්න අතර වෙච්ච බහිම්බස් වීම ගැන කතා වෙලා වෙනද වගේම සතුටින් ජීවත් වෙනවා. ඔන්න ඔය විදිහට මේ ලස්සන ෆිල්ම් එක මෙතනින් ඉවර වෙනවා. ඉතින් කොහොමද මේ ෆිල්ම් එක මාර්ගෙන් අපිට පෙන්නලා තියෙනවා තමන්ගේ අම්මා කෙනෙක් තමන්ගේ දරුවන්ට වගේම තමන්ගේ පවුලට කොයිතරම් ආදරෙයිද තමන්ගේ දරුවෝ තමන්ගේ පවුල වෙනුවෙන් අම්මලා ඕනම කැපකිරීමක් කරන්න සූදානම් කියලා වගේම ඒ පවුල වෙනුවෙන් ඒගොල්ලෝ ඕනම තැනකට යන්නත් ලෑස්ති කියලා මේ ෆිල්ම් එකෙන් අපිට පෙන්නලා දෙනවා. ඉතින් මං හිතනවා මේ ෆිල්ම් එක ඔයාලට වෙනස් විදිහේ අත්දැකීමක් වෙන්නද කියලා. ඒ වගේම මේ ෆිල්ම් එක ගැන ඔයාලට හිතෙන්නේ මොකක්ද කියලා යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් අද අපි මේ ලස්සන ෆිල්ම් එක එන්ඩ් කරනවා. මේ වගේ තවත් ෆිල්ම් වලට දිගටම බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා bell icon එකත් all දාගෙන තියාගන්න අමතක කරන්නත් එපා. ඉතින් අද අපි ඔයාගෙන් සමු ගන්නවා ෆිල්ම් එක අන්තිම වෙනකන් රැඳෙන්න ඉඳපු ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.